පොඩි කාලයක් තියෙනවා නූල් බෝලයක් වගේ පැටලිච්ච කාලයක් තියෙනවා. හරිද? අපිට ඕක ලිහා ගන්න හින කට්ටක් කන්න වෙනවා. මාරම තැන්වල පැටලෙනවා. කෙල වෙනවා, වැටෙනවා. අතාරින්න නැතුව කොහෙන් හරි ඕක ඉවරයක් කරපු දවසක අපි මැප් එක යනවා වගේ තියෙන්නේ. දැන් ඔයා හිතන්න, ඔයාලා විශ්වාස කරන්න, ඔය මං ගිහිල්ලා ඔය වෙන කිසිම දෙයක් මං ප්ලෑන් කරපු දේවල් නෙමෙයි. ඔයාලට විශ්වාස නෑනේ. මම යන ගමනක්වත් මං මෙහෙ යන්නේ මෙච්චර දවසක් ඉන්නවා මෙහෙට යනවා කිසිම ප්ලෑන් එකක් නෑ. මම යනවා. දේවල් වෙනවා. ඔටෝ වෙනවා. ඔක්කොම ඔටෝ. ඔය මිනිස්සු හම්බෙන දේවල්, ඔය කවුරු හරි හම්බෙන්නේ ඔක්කොම හම්බෙන් වෙන්නේ. මට කොහේ හරි යද්දි කවුරු හරි හම්බෙනවා. අනේ කතා බහක් එනවා. ආ ඒකට වටින දේවල් ටිකක් තියෙනවා. ඔන්න ඒ ටික යනවා. මං දන්නේ නෑ. සමහර දවස්වල මම කැලේ ගිහිල්ලා දවස් 5ක් විතර ඉඳලා තියෙනවා. මං ගියේ කන්න බොන්නවත් තියාගෙන නෙමෙයි. දවසෙන් ගිහිල්ලා එන්න ගියපු ගමන මං සතියක් ඉඳලා ඇවිල්ලා තියෙනවා කැලේ. ගල් ගුහාවක ඉඳලා තියෙනවා. ඔව්. මට ස්වාමීන් වහන්සේ නමක් හම්බෙලා තියෙනවා කැලේදී. එතකොට මං කුටිය, ඒ කියන්නේ ඒ කුටිය හදලා තියෙනවා මම. මාර දේවල් වෙලා තියෙන්නේ. විශ්වාස කරන්න මං කෑම ටිකක්වත් අරන් යන්නේ නෑ. මට කෑමත් ලැබෙනවනේ බං. ඒ කියන්නේ මේ පහළ වෙනවා වගේ එකක් නෙමෙයි මං කියන්නේ. හරිද? මට කවුරුත් ඇවිල්ලා දෙයියෝ දීලා යන්නේ නෑ. හරිද? මං සාමාන්‍යයෙන් දවසකට හරියන කෑම උස්සන්න පුළුවන් දවස් 5කට බෑග් එකේ බෑනේ. ඔය මේ දැන මං කියන්නේ එතකොට හොඳ නෑනේ. මේ ඉතින් මම යද්දි මං ගාව තිබ්බ කෑම ටික, කෑම තිබ්බේ මං පරිප්පු ටිකක් හරි මොන හරි බහල් ටික තමයි අරන් යන්නේ. මම ඒක හොඳට සකසලා දානයක් පූජා කරා. මේක සිරා ඈ. ඕන නම් අනුමෝදන් වෙන කට්ටිය අනුමෝදන් වෙන්න. මේ සාමාන්‍ය නිරාහාර වෙන්න ස්වාමීන් වහන්සේ නමකට දානයක් පූජා කරන ඒක මාර පිනක්. හරිද? මම එතන දිය ඇල්ලක් තියෙන පහළ. මෙතන ගල් ලෙනක් තියෙනවා, ඉස්සරහ දිය ඇල්ලක් තියෙනවා. හිතා ගන්න තැන ඈ. ඒතර භාවනා කරන්නේ එතන. ආසනයක් තිබ්බේ නෑ. ආසනයක් තිබ්බේ නෑ ස්වාමීන් වහන්සේට වැඩ ඉන්න මේ මං ගල් අල්ලලා තියලා මැටි වලින් දාලා බිම අතුරලා එහෙම පොඩි පොඩි ආසනයක් හැදුවා. එව්වා පොඩි නෑ, ඔහෙන්නම් මෙව්වා. දවස් 5ක් හිටියා. දවස් 5ක් ඉඳලා තමයි කැලෙන් ආවේ. ඒ ගම ඒ මුළු කැලේටම ජීවත් වෙනවා එකම එක මනුස්සයෙක්. ඔයාලා අහලා ඇති දකුණු ආසියාවේ කුඩාම ගම්මානය පුළුවන් නම් හොයාගන්න. හරිද? එක මනුස්සයෙක් තාම ජීවත් වෙනවා. කුඹුරු වැඩත් කරනවා. මේ ලස්සන ගමනක්. දැන් අවුරුදු 2ක් 3ක් හෝ කලින් ගියපු එක. විශ්වාස කරන්න ඒ කන්ද තියෙන්නේ නකල්ස් වල එක පැත්තක. හරිද? ඊට අවුරුද්දකට විතර පස්සේ මං යනවා නකල්ස් වල එහා පැත්තේ කෙළවරට. ළමයි එහා පැත්තේ කෙළවර යනකොට මට ගමේ කට්ටියක් කියනවා මේ කුටියක් ස්වාමීන් වහන්සේ නමක් වැඩ ඉන්නවා කියලා. මං යන්කො පොඩ්ඩක් බලන්න කියලා මංත් යනවා. විශ්වාස කරන්න ඒ ස්වාමීන් වහන්සේ අද වැඩ ඉන්නේ. එව්වා මොනවද මන්ද හම්බකාරක. හරිද? ඊට පස්සේ මම ඒ ගිහිල්ලා ඒ කුටි තින්ත ගෑවා ඒ සතියේ ගමේ නතර වෙලා. නාරංගම ඒ නාරංගම කියලා. ඒ එව්වා මං කියන්නේ ඔය ඔහේ ඔහේ වෙන ප්ලෑන් වෙන දේවල්. ඔය ගම්වල මිනිස්සු එහෙම මේ මම යනකොට දන්නවා. මම එනකොට ගමම දන්නවා. ඒ ඔය කඳුකර ගම්මාන කියන වෙනම සිද්ධියක් මරු. අර චූටි කොල්ල මතකද ඔයාලට? මොකද්ද ඌගේ නම? මොකද්ද අදටත් කතා කරන මට කොල්ලගේ නම මතක නෑ. සුමුදු. සුමුදු එක්ක ගමට කියලා මම වීඩියෝ දාලා තියෙනවා බලන්න..